කවුරුත් කතා වෙන මේ තෙමු කියන්නේ මොකද්ද? තෙමු කියන්නේ AliExpress, eBay, Daraz වගේ ඔන්ලයින් අයිටම්ස් ගෙන්නන තවත් එක ෂොපින් සයිට් එකක්. විවිධ සෝෂල් මීඩියා වල ගොඩක් අය දැනටත් තෙමු එකෙන් අයිටම්ස් ගෙන්නලා තියෙනවා. තවත් සමහර අය ඕඩර් කරනවද නැද්ද, ඕඩර් කරන ඒවා එයිද, බෑග් එකේ තියෙන සල්ලි ඔක්කොම කැපෙයිද කියලා ඇප් එක පිළිබඳ කිසිම දැනුමක් නැති නිසා ඕඩර් කරන්නේ නැතුව ඉන්නවා. අන්න ඒ අයට තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මේ මගේ චැනල් එකේ පළවෙනි වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා දැන්ම අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලාම ඔයාලා Play Store එකෙන් ගිහින් තෙමු ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් continue with Google දෙන්න. මෙතන ඔයාලගේ ෆෝන් එකේ තියෙන කැමති Gmail එකක් හරහා අපේ account එක ක්‍රියේට් කරගන්න පුළුවන්. මේ වගේ වෙරිෆිකේෂන් එකක් ආවොත් ඒකත් හරියට කරගන්න. ඔන්න දැන් අපේ account එක ක්‍රියේට් වෙලා තියෙනවා. උඩ තියෙන සර්ච් බොක්ස් එක උඩ ටච් කරගන්න. එතන ඔයාලට කැමති දෙයක් සර්ච් කරගන්න. මම සර්ච් කරගත්ත දේට අදාළ එතන ප්‍රොඩක්ට් ගණනාවක් ආවා. මං ඔයාලට කියලා දෙන්නම් කොහොමද අපි හොඳ ප්‍රොඩක්ට් එකක් තෝරගන්නේ කියලා. එතන ෆස්ට් එකේ හොඳට සෝල්ඩ් වෙලා තියෙනවා 250,000ක් විතර. ඒක උඩ මං ටච් කරගන්නවා. මෙතන මං පොඩ්ඩක් පල්ලෙහාට ගිහින් කස්ටමර් රිවිව්ස් තැන see all කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක උඩ ටච් කරගන්න. ලංකාවේ 20ක් වගේ අරන් තියෙනවා මේක. පොඩ්ඩක් පල්ලෙහාට ගියාම කට්ටියගේ රිවිව්ස් බලා ගන්න පුළුවන්. ඉතින් මං මේක බයි කරනවා. ඉතින් අපි කොහොමද මේක බයි කරන්නේ කියලා මං කියලා දෙන්නම්. ඉස්සෙල්ලාම මෙතන පල්ලෙහා තියෙනවා add to cart කියලා. අන්න ඒක උඩ ටච් කරගන්න. ඔයාලට මෙතන කැමති දෙයකින් ඔයාලට ආවොත් විතරක් ඔයාලට සැටිස් වෙන විදියට බලලා ඒක කරගන්න. ඉතින් මම SD card එකකුත් ගන්න හින්දා මෙතන මං ඒක උඩ ටච් කරලා add to cart දෙනවා. දැන් මෙතන ඔයාලා දකින්න ඇති ෆ්‍රී shipping icon එකක් ඕපන් වුණා. අන්න ඒ අයිකන් එක උඩ ටච් කරගන්න. දැන් දකුණු අත පැත්තේ තියෙන යටම චෙක් අවුට් කියලා එකක් ඇති. අන්න ඒක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඔයාගේ රීජන් එක අහනවා. ඔයා ඒකට ශ්‍රී ලංකා දෙන්න. ප්‍රොවින්ස් එක උඩ ටච් කරලා ප්‍රොවින්ස් එකට වෙස්ටර්න් දුන්න මම කොළඹ ඇවිල්ලා දිස්ත්‍රික් කොට්ටාව සිටි. ස්ට්‍රීට් නේම් ඇන්ඩ් නම්බර් එක අහනවා. එතන ඔයාලා ටවුන් එකට ළඟම පෝස්ටල් කෝඩ් එක තමයි දෙන්න ඕන. ෆස්ට් නේම් එකයි ලාස්ට් නේම් එකයි හරියට දීලා ෆෝන් නම්බර් එකත් ෆිල් කරලා සේව් ඇන්ඩ් යූස් දෙන්න. It is correct කියලා දෙවෙනි ඔප්ෂන් එක ටච් කරන්න. මෙතන කාඩ් කියලා එකක් තියෙනවා. ඒ ටිකත් ඔයාලා හරියට ෆිල් කරලා සබ්මිට් ඕඩර් කරන්න. ඉතින් මේ විදිහට තමයි තෙමු එකෙන් නිවැරදිව ඕඩර් එකක් දාන්නේ. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.